ආයිබෝවන් යාළුවනේ ඔයාලා හැමෝටම. ඉතින් යාළුවනේ අපි අද කරන්න යන්නේ ඔයාලට පේනවද මේ ස්ටීරියෝ ජැක් එක. ඉතින් මේක මේ හෙඩ්ෆෝන් ජැක් කියලා ගොඩක් අය හඳුන ගන්නවා. ඉතින් යාළුවනේ අපි අද කරන්න යන්නේ මේ ජැක් දෙකක් යොදාගෙන ස්ටීරියෝ කේබල් එක නිර්මාණය කරගන්න තමයි අපි අද හදන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට මේ කේබල් නිර්මාණය කර ගැනීමේදී ලැබෙන වාසියක් තමයි ඔයාලට මේක අවශ්‍ය දිග ප්‍රමාණයනු හදා ගන්න පුළුවන්. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙනවා මේ වගේ මේ ස්ටීරියෝ ජැක් දෙකක්. ඉතින් මේවා අපි මේ හඳුන ගන්නවා 3.5 mm ජැක් කියලා හඳුන ගන්නවා. නැත්නම් හෙඩ්ෆෝන් ජැක් කියලා ගොඩක් අය මේවට කියනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා ස්ක්‍රීන් වයර්. ඉතින් මේ ස්ක්‍රීන් වයර් වලට වෙන්න බොල මිලදී ගන්න තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට මේ තනි වයර් එක ඇතුලේ වයර් 3ක් ඇතුලේ යන වයර් එකක් තමයි ගන්න ඕන. ඉතින් මේවා වයර් 4, එතකොට වයර් 2 ඒ ආකාරයට විවිධාකාර විදියට මේවා මිලදී ගන්න තියෙනවා. එතකොට ඔයාලා මේ වයර් 3ක් ඇතුළේ යන වයර් එකක් මිලදී ගන්න. එතකොට මේක අවශ්‍ය දිග ප්‍රමාණය අනුවත් ඔයාලා බලලා ගන්න. ඒ කියන්නේ මේක ඔයාලට කොච්චර දිග ප්‍රමාණයකට අවශ්‍යද කියලා හිතලා බලලා අවශ්‍ය දිග ප්‍රමාණය අනුව වයර් එකක් මිලදී ගන්න. හරි යාළුවනේ. මේ ජැක් එක තියෙන්නේ මෙන්න මෙහෙම ගලව ගන්න. මේ ආකාරයට මේක අපි ගලව ගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවද මේකේ කනෙක්ෂන් 3ක් තියෙනවා. මේකේ මෙන්න මෙතන එහෙකුයි මෙන්න මෙතන එහෙකුයි මෙන්න මෙතන එහෙකුයි තියෙනවා. කනෙක්ෂන් 3ක් තියෙනවා. ඉතින් මේ තුනට තමයි අපි මේ වයර් සම්බන්ධ කරගන්න ඕන. ඉතින් යාළුවනේ මේකේ මෙන්න මේ කොනේ කට්ට දෙක. ඔයාලට වෙන මේ කොනේ කොටස් දෙක මේ වෙනම වෙන් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ දෙක තමයි left right කියන දෙක. ඒ කියන්නේ ස්පීකරේ වම සහ දකුණ. ඒ කියන්නේ මේ සිග්නල් ඉන්පුට් එකේ වම සහ දකුණ කියන දෙක තමයි මේ කොනේ දෙක. එතකොට යාළුවනේ මෙන්න මේ දිග කොටස තමයි ග්‍රවුන්ඩ් එක විදිහට අපි හඳුනගන්නේ. එතකොට යාළුවනේ මේකේ ග්‍රවුන්ඩ් එක වලට පේනවා මෙන්න මේ ග්‍රවුන්ඩ් එක සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මේ උස කොටසත් එක්ක. මේ කනෙක්ෂන් එක ග්‍රවුන්ඩ් එක විදිහට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක වලට හොඳටම හොයාගන්න පුළුවන් මේකෙන් තමයි අපි අවසානයේ වයර් එක ලොක් කරගන්නේ. මේක මෙහෙම තද කරලා තමයි වයර් එක ලොක් කරගන්නේ. ඉතින් මේ වයර් එක ලොක් කරගන්න කනෙක්ෂන් එක අනිවාර්යයෙන්ම මේ ජැක් එකේ ග්‍රවුන්ඩ් එක විදිහට තමයි අපි හඳුනගන්නේ. හරි යාළුවනේ අපි වයර් සම්බන්ධ කරගමු. ඉතින් යාළුවනේ අපි මේ ජැක් එකෙන් ගලව ගන්න මේ පිටිපස්සේ කොටස අපි මේ වයර් එකට ඇතුල් කරගන්නවා මේ ආකාරයට. ඉතින් යාළුවනේ මම මේකේ කරගන්න හදන්නේ මේක වලට පේනවද මේ පාට වයර් දෙකක් තියෙනවා. මේ කළු වයර් එක අතරියාම මේ පාට වයර් දෙකක්. එතකොට යාළුවනේ මම මේ කළු වයර් එක පාස් ගන්න හදන්නේ මේකේ ග්‍රවුන්ඩ් එක විදිහට. මේ අනිත් දෙක left right විදිහට තමයි පාස් ගන්න හදන්නේ. ඉතින් යාළුවනේ මම මේකට මේ අවශ්‍ය විදිහට මේක කපා ගන්නවා කලින් මේ ගානට සෙට් වෙන ආකාරයට. හරි යාළුවනේ මම මේ කළු පාට වයර් එක පාස් ගන්නවා මේ ජැක් එකේ ග්‍රවුන්ඩ් එකට. ඊට පස්සේ යාළුවනේ මම මේ ජැක් එකේ තියෙන මෙන්න මේ මුල කොටසට පාස් ගන්නවා මෙතනින් රතු පාට වයර් එක. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ දෙවෙනි කට්ටේ මෙන්න මෙතනින් තියෙන මෙන්න මේ පින් එක. මෙන්න මේ පින් එකට මම පාස් ගන්නවා මේ ඉතුරු වෙච්ච කහ පාට වයර් එක. හරි යාළුවනේ දැන් අපි වයර් තුන පාස් කරගෙන ඉවරයි. දැන් යාළුවනේ අපි කරන්නේ මෙන්න මෙතන තියෙනවා කට්ටයක් වලට පේනවද මේ? මෙන්න මේ කට්ටය අපි මේ වයර් එකේ පිට ආවරණය අහුවෙන්න තියලා මෙන්න මේක මේ ආකාරයට තද කරගන්න එක තමයි අපි සිදු කරගන්නේ. හරි යාළුවනේ ඊට පස්සේ අපි කරන්නේ මේ ජැක් එකේ අනිත් පැත්ත අරන් ඒකත් අර විදිහටම වයර් මාරු කරගන්න නැතුව මෙතන පාස් ගත්තු විදිහටම තමයි අපි මේකෙත් පාස් ගන්න. ඒ කියන්නේ මේකේ කළු වයර් එක මේකට එතකොට පාට වයර් දෙක ඒ විදිහට බලලා මේකේ පාස් ගත්තු කනෙක්ෂන් එකම තමයි අපි මේකටත් පාස් ගන්න. හරි යාළුවනේ පාස් ගමු. කලින් එකේ විදිහටම තමයි අපි මේකේ
පාස් ගන්න. ඒ කියන්නේ කළු එක තමයි රවුන්ඩ් එක උනේ. මේකෙත් යාළුවනේ අපි අර කලින් එකේ වගේම මෙතනින් මේක තද කර ගන්නවා. මේ වෑර් එකේ පිට හවුසින් එක අහුවෙන විදියට මෙන්න මේ ආකාරයට මේ කම්බිය ඇද කර ගන්නවා. එතකොට තමයි යාළුවනේ මේක මේ ඇදෙන එක නතර වෙන්නේ. ඒ කියන්නේ මේ වෑර් එක මෙහෙම ඇදෙද්දි ඇදෙන එක නතර වෙන්න තමයි අපි මේ පින් එක නමා ගන්න මෙතනින්. හරි යාළුවනේ අපි දැන් මේකට පොඩි බ්ලූ ගන් ටිකක් දාගමු. මේක මේ පොඩ්ඩක් ෂෝට් වෙන එක නතර වෙන්න මේ විදිහට බ්ලූ ගන් ටිකක් දාගමු. ඉතින් මේක අවශ්‍යම නැහැ. ඉතින් කෝකටක් සේෆ්ටියට අපි බ්ලූ ගන් ටිකක් දාගමු. හරි යාළුවනේ අපි දැන් මේකේ කනෙක්ෂන් එක චෙක් කරලා බලන්න හදන්නේ. ඉතින් යාළුවනේ මේකේ කනෙක්ෂන් එක චෙක් කරලා බලන්න ඕනේ නැහැ. මේක මේ ඔයාලට මම පෙන්වන්න ඕන හින්දා තමයි චෙක් කරලා පෙන්වන්නේ. මම යාළුවනේ මල්ටිමීටරේ බසර් මෝඩ් එකට දාගත්තා. ඉතින් යාළුවනේ මම මේකේ කරන්නේ ඔයාලට පේනවද මෙන්න මේ පළවෙනි කට්ටේ. මම ඒකට මල්ටිමීටරේ තියලා අනිත් ජැක් එකේ පළවෙනි කට්ටේට තියනවා. දැක්කද යාළුවනේ? මේ දෙක එකට සම්බන්ධයි. මම ඒකයි කිව්ව ඔයාලට මේකේ ගත්තු වෑර් එකම තමයි මේකෙත් එතෙන්ට පාස්ස ගන්න ඕන. ඒ කියන්නේ මම දැන් දෙවෙනි කට්ටේට තිබ්බොත් මේකෙත් දෙවෙනි කට්ටේ මේක වැඩ කරන්න ඕන. දැක්කද? ඒකත් වැඩ කරනවා. ඊට පස්සේ මම කොනේම කට්ටේට ගත්තොත් ඒකත් වැඩ කරනවා. ඒක යන්නේ මේ දෙක අතර ෂෝට් වෙන්නත් බෑ. ඒ කියන්නේ මේකට තිබ්බොත් මේකයි විතරයි. ඊට පස්සේ මම දෙවෙනි කට්ටේට තිබ්බොත් දෙවෙනි කට්ටේ එක විතරයි. මේ දෙකටයි සම්බන්ධ වෙන්න විදියක් නැහැ. එතකොට මම පළවෙනි කට්ටේට තිබ්බොත් පළවෙනි කට්ටේට විතරයි. මේකයි අතර සම්බන්ධ වෙන්න බෑ. මේක යන්නේ ඔයාලට මේ ආකාරයට ෆෝන් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ යන්නේ මේ ජැක් එක ඔයාලට. එතකොට මේක ටීවී එකකට, එතකොට හෝම් තියටර් ප්ලේයර් එකකට, එතකොට සබ්වූෆර් එකකට, ඇම්ප්ලිෆයර් එකකට, ඒ වගේ ඕනම අයිටම් එකකට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට යන්නේ මේක ඔයාලට මම අර කලින් කිව්වා වගේ දිග වෑර් එකක් හදාගත්තොත් ඔයාලට මේක ඕනම දිග ප්‍රමාණයක් අනුව මේ කේබල් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් යන්නේ මේක ඉතාමත්ම සුළු මුදලක් ගන්න ඔයාලට හදාගන්න. ඉතින් යන්නේ අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් යන්නේ ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරගෙනත් යන්න. මේ වගේ ගොඩක් කරුණු මම ඉදිරියටත් ඔයාලට අරගෙන එන්නම්. එහෙනම් යන්නේ අදට ගිහිල්ලා එන්න. මේ වගේ අලුත් වීඩියෝ එකෙන් ආයෙත් අපි හමු වෙමු යන්නේ. සුබ දවසක්.